පාංශු ගණත්වය අපි ගොඩක් තැන්වලදී දැනටමත් අපිට මේක හම්බුණා පාංශු ගණත්වය සම්බන්ධයෙන් අපි දැන් කතා කරන්න යන්නේ පාංශු ගණත්වය ගැන. හරිද? පාංශු ගණත්වය ගැන. මේ කොටස හොඳට ඔලුවට දාගන්න. මේක ගොඩක් ළමයි අමාරුයි කියන තැනක්. හැබැයි කිසිම ලොකු දෙයක් නැහැ මේකේ. සාරල ගණනය කිරීම දෙකක් විතරයි තියෙන්නේ. හරිද? ඒකින්ද මේක හොඳට අහගන්න. මේ වගේ ගාණක් ස්ට්‍රක්චර් එකකට එන්න පුළුවන්. ස්ට්‍රක්චර් පේපර් එකකට අහන්න පුළුවන්. ඒකින්ද මේකේ ගණන් දෙකක් තියෙනවා. හොඳට ඒක ඔලුවට දාගන්න. මේ ඝනත්වය කියන කොටස ගොඩක් වැදගත්. හරිනේ? හරි. එහෙනම් අපි යමු ඝනත්වය කියන එක කතා කරන්න. මුලින්ම මෙහෙම ලියාගෙන ඉන්න. ඝනත්වය කියන්නේ මොකක්ද කියලා. ඝනත්වය කියන්නේ මොකක්ද කියලා. හරි. මෙහෙම ලියාගෙන ඉන්න. පාංශු ඝනත්වයේ අණු ඒකක පස් පරිමාවක ස්කන්ධයයි. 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 ස්කන්ධයයි. හරි. ඒකටම ලියාගෙන යන්න මෙහෙම. පාංශු ඝනත්වයේ ඒකක වනුයේ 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 ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම්. මෙන්න මෙහෙම ලියන්න පුළුවන්. ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් හෝ ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් හෝ ඝන මීටරයට කිලෝග්‍රෑම් වේ. ඝන මීටරයට කිලෝග්‍රෑම් වේ. ඝන මීටරයට කිලෝග්‍රෑම් වේ. ඝන මීටරයට කිලෝග්‍රෑම් වේ. හරි. හරි. එහෙනම් දැන් අහගන්න කතන්දරේ. මොකද්ද පාංශු ඝනත්වය කියලා කියන්නේ? ඒකක පස් පරිමාවක ස්කන්ධය. යම්කිසි දැන් හිතන්න මෙහෙම අපි ගන්නවා කියලා. හරිද? මෙහෙම ගන්නවා කියලා හිතන්න. මීටරේ දිග පළල උස තියෙන ඔන්න ඔය වගේ භාජනයක් ගන්න. හරිද? මීටරේ තියෙන. හරිද? මේ පැත්තට මීටරයයි, මේ පැත්තට මීටරයයි, ඊට පස්සේ මේ පැත්තට මීටරයයි තියෙන විදිහට අපි ගන්නවා. මෙන්න මේ වගේ මේ මොකක්ද භාජනයකට අපි දානවා පස්. මොනවද දාන්නේ? පස්. අපි දානවා පස් ටික. දැම්මට පස්සේ ඒකක පස් ස්කන්ධෙට මේ කියන පරිමාව තුල තියෙනවනේ පස් ටිකක්. අන්නේ පස්වල ස්කන්ධයට අපි කියනවා පාංශු ඝනත්වය කියලා. ඒකක පස් පරිමාවක ස්කන්ධ. පැහැදිලිද? එතකොට දැන් අපි දන්නවා ඝනත්වය කියන එක අපි මෙහෙම ලියන්න පුළුවන් නේ. ඝනත්වය කියන එක කොහොමද ලියන්නේ? අපි ඝනත්වය කියන එක අපිට ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. ඝනත්වය සමානයි මොකද්ද? ඝනත්වය සමානයි අපිට ලියන්න පුළුවන් ස්කන්ධය බෙදීම පරිමාව. මොකද්ද? ස්කන්ධය බෙදීම පරිමාව. මේක අපි චූටි කාලේ ඉඳන් දන්න දෙයක්. ඝනත්වය සමානයි ස්කන්ධය බෙදීම පරිමාව. එතකොට අපි කතා කරන්නේ මොකක් සම්බන්ධයේද? පාංශු ඝනත්වය සම්බන්ධයෙන්. පාංශු ඝනත්වය. එහෙනම් මොකක්ද වෙන්නේ? මේක මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. මොකද්ද? පාංශු ස්කන්ධය බෙදීම පාංශු පරිමාව කියලා. පැහැදිලිද? එතකොට පාංශු ඝනත්වයේ සූත්‍රය අපිට ගන්න පුළුවන් මොකද්ද? පාංශු ස්කන්ධය බෙදීම පාංශු පරිමාව කියලා. ඔය කොටුව ඇතුලේ මේක ලියා ගන්න. කොටුව ඇතුලේ මේක ලියා ගන්න. ලියාගෙන ඉවරලා රියැක්ට් එකක් දාන්න. හරිද? රියැක්ට් එකක් දාන්න. ටක් ගාලා ලියා ගන්න.
හරි. ලියාගත්තද? මොකක්ද සරලයි කතන්දරේ සරලයි. පාංශු ඝනත්වය කියලා කියන්නේ මොකක්ද? අපි කිව්වා ඒකක පස් පරිමාවක තියෙන ස්කන්ධය. මොකක්ද පාංශු ඝනත්වය කියලා කිව්වේ? ඒකක පස් පරිමාවක තියෙන ස්කන්ධය. මොකද්ද? ඒකක පස් පරිමාවක තියෙන ස්කන්ධය. ඔන්න ඔකට තමයි ඝනත්වය කියලා කිව්වේ. ස්කන්ධය. එහෙනම් අපිට ඒක සූත්‍රයක් විදිහට ලියන්න පුළුවන් කොහොමද? පාංශු ඝනත්වය සමානයි පාංශු ස්කන්ධය බෙදීම පාංශු පරිමාව. හරිද? එතකොට අපි සාමාන්‍යයෙන් පරිමාව අපිට තියන්න පුළුවන් ඝන සෙන්ටිමීටර වලින් සහ ස්කන්ධය තියන්න පුළුවන් අපිට මොනවා වලින්ද? ග්‍රෑම් වලින්. එතකොට මොකද වෙන්නේ? මේ ඝන සෙන්ටිමීටර උඩට ගිහිල්ලා ඝන සෙන්ටිමීටරයට ග්‍රෑම් කියලා උත්තරේ එනවා. අපිට ඔක කොහොම ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට ඔක මෙන්න මෙහෙම ලියන්නත් පුළුවන්. GCM ඍණ 3 කියලා. එතකොට ඒකක එන්නේ මතක තියාගන්න මෙන්න මේ විදිහට. හරිද? මෙන්න මේ විදිහට. හරි. ඔය කතන්දරේ තේරුණා නම් මට දාන්නක් දාලා රියැක්ට් එකක් මොකක් හරි මැසේජ් එකක් හරි. මොකද මෙතනින් එහාට මේක තේරුම් නැති වුණොත් එහෙම ඉස්සරහා කියන දේවල් තේරෙන්නේ නැහැ. මේක තේරුණා නම් පොඩ්ඩක් මැසේජ් එකක් දාන්න. ඕ කියලා හරි මැසේජ් එකක් දාන්න. රියැක්ට් එකක් හරි ගමන්නේ. තේරුණා නම් මොකක් හරි දාන්න බලන්න. හරි. එක්කෙනෙක් හරි. කෙනෙක්ට පැහැදිලිලු. හරි පැහැදිලි. හිරුනිත් හරි පැහැදිලි. හරි. එතකොට මේ කතන්දරේ තේරෙනවා මේක තේරෙන්නේ නැතුව මේ තියරිය ඔළුවේ නැතුව ඉස්සරහට යන්න බෑ. ඒකයි මම කිව්වේ මේක තේරෙන්නේ නැත්නම් ආයෙ කියන්න නැවත කියලා දෙන්න. හරි. දැන් ප්‍රශ්නයක් නැහැ නේ හැමෝටම මේක තේරුණා. ඊට පස්සේ දැන් තමයි ඔන්න හරියටම ඝනත්වය කියන එක පටන් ගන්නෙ. මොකක්ද? පාංශු ඝනත්වය ගත්තට පස්සේ ප්‍රධාන ආකාර දෙකයි. මොකද්ද? පාංශු ඝනත්වය ගත්තට පස්සේ ප්‍රධාන ආකාර දෙකයි. එකක් දෘශ්‍ය ඝනත්වය, අනිත් එක සත්‍ය ඝනත්වය. දෘශ්‍ය ඝනත්වය සහ සත්‍ය ඝනත්වය. එතකොට මේ දෙකට අදාළව වෙන වෙනම හොඳට මතක තියාගන්න මේ දෙකට අදාළව වෙන වෙනම සූත්‍ර දෙකක් තියෙනවා. සමීකරණ දෙකක් තියෙනවා. පැහැදිලිද? සමීකරණ දෙකක් තියෙනවා. හරි. ඊට පස්සේ හරි. ටියුට් එකේ ඊළඟට තියෙනවා ටියුට් එකේ හරි. ඔතන රූල් ටික තියෙනවානේ මෙන්න මේ රූල් ටික තියෙනවානේ එතන හැමෝම තියලා අපි යමු චුට්ටක් එහා පැත්තේ පිටුවට. ඔන්න කොටු තුනක් දීලා තියෙනවා පේනවද? කොටු තුනක් දීලා තියෙනවා. අන්න එතන යමු චුට්ටක් අපි. එතන යමු චුට්ටක් ටක් ගාලා. මෙන්න මේ කොටු තුන දීලා තියෙන තැනට. හරි. ඔන්න කොටු තුන දීලා තියෙන තැනට මෙන්න මෙතනට. හරි. පැහැදිලිනේ මේක පේනවනේ. හරි. මේ මුළු මෙන්න මේක තමයි අපේ පස් ප්‍රමාණය කියලා හිතන්න. මොකක්ද මේ තියෙන්නේ අපේ පස. හරිද? මේ තියෙන්නේ අපේ පස. මේක තමයි අපේ පස. හරිද? මේ පස ගත්තට පස්සේ අපි කිව්වා පසේ ප්‍රධාන වශයෙන් අඩංගු වෙන සංඝටක ටිකක් ගැන මුලින්ම කතා කරලා ආවා. දැන් ওই මුලින් කතා කරපුවා දැන් අපිට වැදගත් වෙනවා ඈ. මොකද්ද? තියෙනවා ඝන ද්‍රව්‍ය කොටසක්. මේක පාංශු khනිජ. ඊට පස්සේ කාබනික ද්‍රව්‍ය. ඒවා මොනවාද? ඝන ද්‍රව්‍ය. ඝන අවස්ථාවේ තියෙන. ඊට පස්සේ පාංශු ජලය ද්‍රව අවස්ථාවේ තියෙන. පාංශු වාතය වායු අවස්ථාවේ තියෙන. එතකොට ඝන ද්‍රව වායු කියන අවස්ථා තුනටම අඩංගු වෙන පරිදි පසේ විවිධ සංඝටක තියෙනවා. එතකොට මේ සම්පූර්ණ එක අපි පස් කියලා සැලකුවොත් මේ පස්වල මොනවාද තියෙන්නේ? වායු තියෙනවා. අපි කියනවා එයා කියලා. මොනවාද? වායු කොටසක් තියෙනවා. ඊට පස්සේ මොනවද තියෙන්නේ? ජල කොටසක් තියෙනවා. අපිට කියනවා වෝටර් කියලා. ජල කොටසක් තියෙනවා. ජල. පැහැදිලිද? ඊට පස්සේ තව කොටසක් තියෙනවා මොනවද? තව කොටසක් තියෙනවා solid ඝන ද්‍රව්‍ය. solid කියලා ලියන්න පුළුවන් අපිට. solid මොනවාද? ඝන ද්‍රව්‍ය ටිකක් තියෙනවා. ඔන්න ඔය තුනටනේ අපේ මේ පසේ තියෙන ඔක්කොම දේවල් ටික මේ යන්නේ. පැහැදිලිද? ඔක්කොම දේවල් ටික මෙන්න මේ තුනට බෙදිලා යනවා. පාංශු ජලය ටික ගත්තට පස්සේ ජලයට බෙදෙනවා. වාතය ටික ගත්තට පස්සේ වායු කොටසට යනවා. ඊට පස්සේ කාබනික ද්‍රව්‍ය ටික ඊට පස්සේ ඝන ද්‍රව්‍ය ටික ගත්තට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේ solid කියන එකට යනවා. ඝන කොටසට යනවා. හරිද?
හරි. එතකොට අපිට පුළුවන් මෙන්න මේ ටික මෙහෙම හඳුන්වන්න. මෙන්න මේ ටික මෙහෙම හඳුන්වන්න පුළුවන්. හරි. වායු කියන එක අපිට හඳුන්වන්න පුළුවන්. මේ පැත්ත ගම අපි දැන් අපි මෙතන කතා කරන්නේ මොකද්ද? දැන් අපි මුලින්ම කිව්වා ඝනත්වය කියන්නේ ස්කන්ධය බෙදීම පරිමාව. එතකොට පාංශු ඝනත්වය කියලා කිව්වෙ මොකද්ද? පාංශු ස්කන්ධය බෙදීම පාංශු පරිමාව. හරි. එහෙනම් අපිට දැන් ස්කන්ධ කියලා කොටසකුත් තියෙනවා පරිමාව කියලා කොටසකුත් තියෙනවා. අපි මේ පැත්තට දාගමු පරිමාව කියලා. මේ පැත්තට දාගමු අපි පරිමාව කියලා. මොකද්ද? පරිමාව. මේ පැත්තට පරිමාව කියලා දාගමු. ඊට පස්සේ මේ පැත්තට දාගමු අපි මේ පැත්තට දාගමු ස්කන්ධය කියලා. ස්කන්ධය. හරි. ස්කන්ධය කියලා දාගත්තා. ස්කන්ධය කියලා දාගත්තා. හරි. එතකොට අපිට මේක හඳුන්වන්න පුළුවන් පරිමාවක් නම් අපි කියනවා V කියලා. වොලියුම් එක. පරිමාවක් නම් අපි කියනවා මොකද්ද? V කියලා. එතකොට මේක හඳුන්වන්න පුළුවන් අපිට V A අකුර අපි දානවා සිම්පල් විදිහට. VA. VA කියලා කියන්නේ මොකද්ද? වායු පරිමාව. මොකක්ද? වායු පරිමාව. හරිද? එහෙනම් මේක හඳුන්වන්න බලන්න. මේකේ මේ මොකද්ද? ස්කන්ධය හඳුන්වන්න පුළුවන් අපිට මෙහෙම. ස්කන්ධයට අපි කියනවා M කියලා. M මාස් එක. M කියලා කියනවා. අපි මෑස් එක කියලා කියනවා. හරිද? එතකොට MA කියලා හඳුන්වන්න පුළුවන් අපිට වායු වල ස්කන්ධය. පැහැදිලිද? වායු වල ස්කන්ධය විදිහට හඳුන්වන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට වෝටර් කියන එක ගත්තට පස්සේ ඒක හඳුන්වන්න පුළුවන් කොහොමද? පරිමාවක් නම් V මොකක්ද හඳුන්වන්න පුළුවන්? VW කියලා. මෙන්න මේකේ මූල අකුර අරන් තියෙන්නේ. VW. ස්කන්ධය නම් කොහොමද හඳුන්වන්න පුළුවන්? MW කියලා. MW කියලා. ඊට පස්සේ අපි යමු ඝන කොටස ගත්තට පස්සේ ඝන කොටසේ පරිමාව හඳුන්වන්න පුළුවන් VS කියලා සහ ස්කන්ධය හඳුන්වන්න පුළුවන් MS කියලා. ওই ටික පැහැදිලිද? හරිද? ওই ටික පැහැදිලි නම් රියැක්ටර් එකක් දාන්න. ওই ටික පැහැදිලි නම් රියැක්ටර් එකක් දාන්න. හරි. වැඩේ පැහැදිලි. හරි. එහෙනම් අපිට මෙන්න මේ තුනම එකතු කරොත් ඒ කියන්නේ පරිමාව පැත්තේ වායු පරිමාව, ඊට පස්සේ ජල පරිමාව සහ ඊට පස්සේ ඝන ද්‍රව්‍ය වල පරිමාව එකතු කරොත් අපිට ඕක ලියන්න පුළුවන් VT කියලා. T කියන්නේ total එකතුව. VT පරිමාවල එකතුවට අපිට ලියන්න පුළුවන් මොකද්ද? VT කියලා. හරි. මේ පැත්ත ගත්තට පස්සේ ස්කන්ධය MA මේකේ එකතුව ඒ කියන්නේ වායු වල ස්කන්ධය ඊට පස්සේ ජල වල ස්කන්ධය සහ ඝන වල ස්කන්ධය එකතු කරාට පස්සේ අපිට ලියන්න පුළුවන් MT කියලා. හරි. මෙන්න මේක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. MT. ඕක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. හරි. එහෙනම් මෙන්න මේක ටක් ගාලා දාගන්න උතන. මෙන්න මේක ටක් ගාලා ලියා ගන්න කොටු ටිකේ. ටක් ගාලා ලියාගන්න. ලියාගෙන රියැක්ට් එකක් දාන්න ටක් ගාලා. අපි ඊළඟ කොටසට යන්න. වැඩේ හරිද? ලියාගත්තද? හරි නේද? හරි. කෙනෙක් හරි. හරි. එහෙනම් අපි යමු අර කලින් අපි ඉඩ තියලා ආවේ තැන. අන්න එතන දැන් චුට්ටක්. අපි කලින් අර ඉඩ තියලා රූල් ටිකක් තියලා ආවේ. නේද? මෙන්න මෙතන. ඝනත්වයට යට මෙන්න මෙතන. හරි. අපි ලියාගමු මෙන්න මෙතන. අපි අර කලින් කතා කරපු ඒ වගේ තේරුම් ටික චුට්ටක්. හරිද? MA කියන එක ගත්තොත් එහෙම MA
අපි MA කියන එකට කියනවා පසේ වායු වල ස්කන්ධය. මොකද්ද? මේ ටික ලියාගෙන යන්න. පසේ වායු වල ස්කන්ධය. පසේ වායු වල ස්කන්ධය. පසේ වායු වල ස්කන්ධය. MW කියලා කියන්නේ මොකක්ද? MW කියලා කියන්නේ පසේ ද්‍රවවල ස්කන්ධය. ද්‍රවවල ස්කන්ධය. ස්කන්ධය. මේක ලියාගෙන යන්න. ලියාගෙන යන්න මාත් එක්කම. හරි. MS කියලා කියන්නේ මොකක්ද? MS කියන්නේ පසේ ඝන ද්‍රව්‍යවල ස්කන්ධය. පසේ ඝන ද්‍රව්‍යවල ස්කන්ධය. එතකොට MT කියලා ගත්තේ මොකක්ද? මෙන්න මේ තුනේම එකතුව. එතකොට අපිට කියන්න පුළුවන් මොකද්ද? පසේ මුළු ස්කන්ධය. පසේ මුළු ස්කන්ධය කියලා කියන්න පුළුවන්. පසේ මුළු ස්කන්ධය කියලා කියන්න පුළුවන්. හරි. ඊළඟට ගත්තට පස්සේ VA කියලා කිව්වේ මොකද්ද? පසේ වායු වල මොකද්ද ස්කන්ධයද? නෑ පරිමාව. ඊට පස්සේ BW කියලා ගත්තේ මොකද්ද? පසේ BW පසේ මොකද්ද? ද්‍රව වල පරිමාව. හරි. ඊට පස්සේ VS කියලා ගත්තේ මොකක්ද? VS කියලා ගත්තේ පසේ ඝන ද්‍රව්‍ය වල පරිමාව. අන්තිමට BT කියලා අපි ගත්තා පසේ මුළු පරිමාව. හරි. ඔය ටික ලියාගත්තද? ටික ලියාගන්න ටක් ගාලා. අපි අර කලින් කතා කරපු අර චූටි chart එකක් තිබ්බේ යන්නේ එකේ ඒ අපි කතා කරපු ටිකේ විස්තරය මොනවාද මේකෙන් හැඳින්වෙන්නේ කියලා තමයි අපි මෙතන ලියාගත්තේ. හරි. ටක් ගාලා ලියා ගන්න බලන්න. ටක් ගාලා ලියා ගන්න. ටක් ගාලා ලියාගෙන රියැක්ට් එකක් දාන්න ටක් ගාලා. හරි. එහෙනම් අපි යමු ඊළඟ කොටසට. යමු. හරි. ඕකත් මතක තියාගෙන ඊළඟ කොටසට යමු. හරි. ඔන්න අපි එනවා දෘශ්‍ය ඝනත්වය ගණනය කරන්න. එනවා. හරිද? දෘශ්‍ය ඝනත්වය ගණනය කරන්න. අපි මුලින්ම දෘශ්‍ය ඝනත්වය කියන්නේ මොකක්ද කියලා ලියාගෙන ඉමු. මෙහෙම ලියා ගන්න මෙතනින්. මෙතන ලියන්න පටන් ගන්න. පසේ ස්වභාවික ව්‍යුහය එලෙසින්ම පවතින අවස්ථාවකදී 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 පසේ ඒකීය පරිමාවක පවතින ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය පසේ ඒකීය පරිමාවක පවතින ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය දෘශ්‍ය ඝනත්වය ලෙස හැඳින්වේ. දෘශ්‍ය ඝනත්වය ලෙස හැඳින්වේ. පසේ ස්වභාවික ව්‍යුහය එලෙසින්ම පවතින අවස්ථාවකදී
පසේ ඒකීය පරිමාවක පවතින ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධයට අපි කියනවා දෘශ්‍ය ඝනත්වය කියලා. හරි. නිර්වචනය ඔහොමම තියෙද්දි අපි යමු සමීකරණය මොකක්ද කියලා චුට්ටක් බලන්න. හරිද? නිර්වචනය ඔහොම තියාගන්න. හරි අපි යමු සමීකරණය බලන්න මොකක්ද කියලා. මෙතනදී කියන්නේ මොකක්ද? පසේ ස්වභාවික ව්‍යුහය එලෙසින්ම පවතින අවස්ථාවකදී. ඒ කියන්නේ පසේ ස්වභාවික ව්‍යුහය අපි මුකුත් වෙනස් කරන්නේ නැහැ. දැන් අපි මිදුලට බැස්සොත් එහෙම මිදුලේ අපිට හිතන්නක දෘශ්‍ය ඝනත්ව හොයන්න කිව්වා කියලා. අපි එතන මුකුත් බීම පෙරලීමක් සිද්ධ කරන්නේ නැතුව මුකුත්ම කරන්නේ නැතුව ඒ තියෙන විදිහටම ඒ පවතින අවස්ථාවේදීම හරිද? ඒ පවතින අවස්ථාවේදීම පසේ ඒකීය පරිමාවක හරිද? මොකක් හරි ඒකීය පරිමාවක පවතින ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය මොන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධයද? ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. හරි බලන්න අපිට සූත්‍රය ලියන්න පුළුවන් මේකේ මෙහෙම. හොඳට බලා ගන්න සූත්‍රය ලියන්න පුළුවන් මෙහෙම. දෘශ්‍ය ඝනත්වය සමානයි යමු බෝඩ් එකට පොඩ්ඩක්. හරිද? හරි. දෘශ්‍ය ඝනත්වය සමානයි දෘශ්‍ය ඝනත්වය සමානයි හොඳට අහගන්න හොඳට අහගන්න. දෘශ්‍ය කියන කැලල අමතක කරලා දාන්න. දෘශ්‍ය කියන කැලල අමතක කරලා දාලා ඝනත්වය කියන්නේ මොකක්ද? ස්කන්ධයේ බෙදීම පරිමාව. ඕකනේ ඝනත්වය කියලා කියන්නේ. මොකක්ද? ස්කන්ධය බෙදීම පරිමාව. ඕකනේ ඝනත්වය කියලා කියන්නේ. හරි. මෙන්න මේ කියන දෘශ්‍ය කියන කැලෙන් මේක චුට්ටක් වෙනස් වෙනවා. දෘශ්‍ය කියන කැලෙන් චුට්ටක් මේක වෙනස් වෙනවා. මොකක්ද වෙන්නේ? අපි මනින්නේ මොන පරිමාවට සාපේක්ෂවද? මුළු පරිමාවට සාපේක්ෂව. හොඳට මතක තියාගන්න. පසක මුළු පරිමාවට සාපේක්ෂව. පැහැදිලිද? මුළු පරිමාවට සාපේක්ෂව. මුළු පරිමාවට සාපේක්ෂව. පසේ මුළු පරිමාවට සාපේක්ෂව පසේ මොන ස්කන්ධයද මනින්නේ? ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. හොඳට මතක තියාගන්න මේ කතන්දරය. දෘශ්‍ය ඝනත්වය කියලා කියන්නේ මොකද්ද? දෘශ්‍ය කියන කතන්දරයෙන් අමතක කරාට පස්සේ ඝනත්වය කියන්නේ මොකද්ද? ස්කන්ධය බෙදීම පරිමාව. ඒක පැහැදිලිනේ. එතකොට දෘශ්‍ය කියන කැලල ආවට පස්සේ අපි බලන්නේ මොන පරිමාවට සාපේක්ෂවද? පසේ මුළු පරිමාවට සාපේක්ෂව ඒ පස තුල තියෙන ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව. ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව. පැහැදිලිද? ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව. එතකොට මෙන්න මේ ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාවට අපි තව කියනවා නමක්. මේ ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාවට අපි තව නමක් කියනවා පසේ වියලි පරිමාව කියලා. මොකද්ද පසේ වියලි පරිමාව. පසේ වියලි පරිමාව කියලා කියන්නේ මොකද්ද? පසේ ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාවටම තමයි. එතකොට ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව කියලා මතකද? දැන් අපි මුලින් කතා කරා අර කොටුවක් ගහලා. මේකේ ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව කියලා වෙනම කොටසක් ආව. මොකද්ද ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාවට ආපු මේ අක්ෂර දෙක මොකද්ද? ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව. මොකක්ද අක්ෂර දෙක? ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව. VS කියලා එකක් ආව නේද? මතකද? VS කියලා එකක් ඝන ද්‍රව්‍යයන්ගේ පරිමාව. sorry ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය sorry ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය නෙන්න ඕනේ උඩට. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධයට අපි මොකද්ද කිව්වේ? MS කියලා. මතකද? MS කියලා එකක් කිව්වා. mass එක solid ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඒක බෙදනවා මොකෙන්ද? පසේ මුළු පරිමාව. මුළු පරිමාවට ආපු සූත්‍රය මොකක්ද? V total එක VT. හරිද? VT. එතකොට සාමාන්‍යයෙන් අපි දෘශ්‍ය ඝනත්වය හඳුන්වනවා ρ B කියලා. ρ B කියලා. එතකොට ρ B සමානයි MS බෙදීම VT අපි කියනවා දෘශ්‍ය ඝනත්වයට සමාන වෙනවා කියලා. පැහැදිලිද? තේරුණාද මේ කතන්දරේ? මේ කතන්දරේ තේරුණාද? මේ කතන්දරේ තේරුණාද? පැහැදිලිද මේක? මේක තමයි දෘශ්‍ය ඝනත්වයේ සූත්‍රය. මේක මේ සංකේත විදිහම මතක තියාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම මතක තියාගන්නත් පුළුවන්. දෘශ්‍ය ඝනත්වය සූත්‍රය පැහැදිලිද? සූත්‍රය හදාගත්ත විදිහ පැහැදිලිද? පැහැදිලි නම් ටක් ගාලා මෙසේජ් එකක් දාන්න නැත්නම් ආයෙ කියලා දෙන්නම්.
පැහැදිලි නම් ඔව් කියලා දාන්න. චූටි මැසේජ් එකක් දාන්න. තේරුණේ නැත්තම් මොකද මෙතනින් එහාට තේරෙන්නේ නැතුව මේක ආයි කියන්නකෝ. හරි. කෙනෙක් කියනවා ආයි කියන්න කියලා. හරි. අහගන්න කතන්දරේ. හරිද? ආයි අහගන්න කතන්දරේ. මොකක්ද වෙන්නේ? මොකක්ද වෙන්නේ? අපි යන වෙන පිටුවකට. හරි. මුකුත් නෑ ඔලේ ඔක්කොම ටික මතක් කරලා දාන්න. හරිද? ඔක්කොම ටික මතක් කරලා දාන්න. මේක මතකද කියලා බලන්න. ඝනත්වය සමානයි ඝනත්වය සමානයි ස්කන්ධය බෙදීම ස්කන්ධය බෙදීම ස්කන්ධය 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 බෙදීම මොකක්ද? ස්කන්ධය බෙදීම මොකක්ද? ඝනත්වය කියලා කියන්නේ. ඝනත්වය කියලා කියන්නේ මොකද්ද? ස්කන්ධය බෙදීම පරිමාව. හරිද? ස්කන්ධය බෙදීම පරිමාව. ඒක දන්නවනේ. පරිමාව. ඔය කතන්දරේ දන්නවනේ. හරිද? එතකොට දෘශ්‍ය ඝනත්වය කියන එකේ නිර්වචනය අපි කිව්වා පසේ පවතින ස්වභාවික ව්‍යුහයේ ලෙසින්ම පවතින අවස්ථාවකදී පසේ ඒකීය පරිමාවක පවතින මොන ස්කන්ධයද? ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. මොන ස්කන්ධයද? ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. එහෙනම් අපි ඊට උඩට දානවා මොකද්ද? ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය කියලා. අපි මේකට තව නමක් කියනවා පසේ මොකද්ද? වියලි ස්කන්ධය. ඇයි මේ පසේ වියලි ස්කන්ධය කියලා කියන්නේ? ඇයි මේ පසේ වියලි ස්කන්ධය කියලා කියන්නේ? මේකට වියලි ස්කන්ධය. දැන් පසේ වියලි ස්කන්ධය. ස්කන්ධය කියලා මලියමු ස්කන්ධය. ස්කන්ධය. ඇයි වියලි ස්කන්ධය කියලා කියන්නේ? ඇයි වියලි ස්කන්ධය කියලා කියන්නේ? හොඳට අහගන්න මේ කතන්දරය. හරිද? හොඳට අහගන්න මේක. අපි මුලින් කතා කරා නේද මෙන්න මෙහෙම chart එකක් ගැන. මෙන්න මෙහෙම chart එකක්. ඔන්නම තුනක් කියලා කියන තියනවා කිව්වා. මොකද මේකේ තියනවා කියලා කිව්වා ඝන. උඩම තියනවා කියලා කිව්ව මොනවද? උඩම තියලා කියනවා කිව්වා අපි වායු තියනවා කියලා කියන්නේ වායු. ඊට පස්සේ ද්‍රව. ඊට පස්සේ ඝන කියලා කොටසක් තියනවා කියලා කිව්වා. එතකොට මේක අපි දෙපැත්තට බෙදුවා මොකක්ද? ස්කන්ධය සහ පරිමාව කියලා. හරිද? ස්කන්ධය සහ පරිමාව කියලා. ඒකට මේ පැත්තට පරිමාව ගත්තා අපි. පරිමාව සහ මේ පැත්තට ස්කන්ධය ගත්තා. හරි. දැන් මේ මොන ස්කන්ධය ගැනද කියන්නේ? ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය විතරයි අපි මෙතනට ගන්න. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය විතරයි ගන්න. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය කියලා කියනකොට මෙන්න මේ කොටස විතරයි ගන්න. එතකොට මොනවද අයින් වෙලා ගිහලා තියෙන්නේ? වායුත් නැහැ, ද්‍රවත් නැහැ. වායුයි ද්‍රවයි නැහැ කියන්නේ මේ පස වියලි ස්වභාවයක් ගන්නවා නේද? මේ පස වියලි ස්වභාවයක් ගන්නවා නේද? එතකොට ඔන්න ඔය හේතුවින්ද අපි මොකද්ද කියන්නේ? පසේ වියලි ස්කන්ධය කියලා කියනවා ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධයට. පැහැදිලිද ඒක? පැහැදිලිද? එතකොට අපි මෙන්න මෙතනට ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධයට දුන්නා නමක් මොකද්ද? m අකුරෙන් mass එක කියලාමා solid ඝන වලට අපි ඉංග්‍රීසියෙන් කියනවා solid කියලා. ඒකින්ද අපි මෙතන s එකක් දානවා. එතකොට අපිට ලියන්න පුළුවන් මේක මොකක්ද? උඩ පදේ ලියන්න පුළුවන් ms කියලා. ms කියලා. පැහැදිලිද? ms කියලා ලියන්න පුළුවන්. ඔතනට වෙනකන් තේරුණාද? ඔතනට වෙනකන් තේරුණා නම් රියැක්ට් එකක් දාන්න ටක් ගාලා. ඔතනට වෙනකන් පැහැදිලිද? හරි. ඊට පස්සේ අපි මොන පරිමාවට සාපේක්ෂවද බලන්නේ? මුළු පරිමාවට සාපේක්ෂව. පසේ මුළු පරිමාවට සාපේක්ෂව. පසේ මුළු පරිමාවට සාපේක්ෂව. පසේ මුළු පරිමාව කියලා අපි කිව්වේ මෙන්න මේ තුනේම එකතුව නේද? මතකද එහෙම කිව්ව එකක්? මේ තුනේම එකතුව. මොකද්ද? මෙතන වායු පරිමාණ නම් අපි කිව්වා V මොකද්ද? මොකක්ද කිව්වේ අපි? VA කියලා කිව්වා. නේද? මුළු පරිමාණයට VA කියලා කිව්වා. ඊට පස්සේ ද්‍රව පරිමාණයට VW කියලා කිව්වා. ඝන පරිමාවට VS කියලා කිව්වා. මේ තුනේම එකතුවට අපි කිව්වා මොකද්ද? V total එක. පැහැදිලිද? මේ මුළු මෙන්න මේ කියන මේ තුනේම එකතුව මුළු පරිමාවට අපි කිව්වා VT කියලා. එහෙනම් අපිට VT කියන එක මේකේ යටින් ලියන්න පුළුවන්. මේකම නෙමෙයි කියන්නේ පස්සේ මුළු පරිමාවනේ VT කියලා කියන්නේ. පැහැදිලිද? ඔන්න ඔය කතන්දරේ තමයි එන්නේ පස්සේ මොන ඝනත්වයේද අපි මේ කතා කරන්නේ? පස්සේ
දෘශ්‍ය පසේ දෘශ්‍ය ඝනත්වය පසේ දෘශ්‍ය ඝනත්වය දැන් පැහැදිලිද? දැන් පැහැදිලිද? හරි. තේරුණානේ? හරි. දැන් හරි. එතකොට හොඳට මතක තියාගන්න අපි දෘශ්‍ය ඝනත්වය කියලා මනින්නේ මොකක්ද? මෙන්න මේ පසේ මුළු පරිමාවට සාපේක්ෂව ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය කියනකොට අපි වායු සහ ද්‍රව සැලකිල්ලට ගන්නෙ නැහැ. හරි. දෘශ්‍ය ඝනත්වය පැහැදිලි නේද? දෘශ්‍ය ඝනත්වය පැහැදිලි නේ. එතකොට අපිට ප්‍රැක්ටිකල් ගයිඩ් එකේ දෘශ්‍ය ඝනත්වය ප්‍රැක්ටිකල් එකක් තියෙනවා. අපි ඒක ගැන චුට්ටක් කතා කරමු. ඒක කතා කරාට පස්සේ තව ටිකක් මේක හොඳට තේරෙයි. හරිද? තව ටිකක් මේක හොඳට තේරෙයි. හරි. හරි අපි යමු චුට්ටක් ප්‍රැක්ටිකල් ගයිඩ් එකේ ප්‍රැක්ටිකල් එක කොහොමද කරන්නේ කියලා බලන්න. හරි මේ කොටුව ලියාගත්තද අපි? මේක ලියාගත්තා නේද? කොටුව ලියාගත්තද? දෘශ්‍ය ඝනත්වය සමානයි ඒ සූත්‍රය ලියාගත්තද? මෙසේජ් එකක් දාන්න ටක් ගාලා ලියාගත්තද කියලා බලලා. මෙතන සූත්‍රය ලියාගත්තද? සූත්‍රය ලියාගත්තද මෙතන? නෑ. ලියාගත්ත සමහර කට්ටිය නෑ. හරි. එහෙනම් මෙන්න මේ කොටුව ඇතුලේ ලියාගන්න මෙහෙම. එහෙම ලියාගන්න. අපි අර කලින් ලියපු එකම තමයි. මෙන්න මේක ලියාගන්න. මෙන්න මේ ටික ලියාගන්න. පොඩ්ඩක් ඉන්න. මෙන්න මේ ටික ලියාගත්තා නම් ඇති. හරි. මෙන්න මේ ටික ලියාගන්න. ටක් ගාලා ලියාගන්න මේ ටික. මේක ටක් ගාලා ලියාගන්න මෙන්න මේ ටික. ටක් ගාලා රියැක්ට් එකක් දාන්න. ලියාගත්තේ නැති කට්ටිය ටක් ගාලා ලියලා රියැක්ට් එකක් දාන්න. හරි ලියාගත්ත නේද? හරි නේද? හරි. අපි ඊළඟ කොටසට යමු. අපි මේකේ ප්‍රැක්ටිකල් එක චුට්ටක් බලමු කොහොමද කරන්න කියලා. ප්‍රැක්ටිකල් එක ටක් ගාලා බලමු කොහොමද කරන්න කියලා. එතකොට තව ටිකක් හොඳට ඕක පැහැදිලි වෙයි. හරිද? හරි. අපි ප්‍රැක්ටිකල් ගයිඩ් එකට චුට්ටක් යමු. ප්‍රැක්ටිකල් ගයිඩ් එකට පොඩ්ඩක් යමු. හරි. මේ තියෙන්නේ දෘශ්‍ය ඝනත්වය පසේ පාංශු ඝනත්වය හා සයිවරතාවය නිර්ණය කරන ප්‍රැක්ටිකල් දෙක. හරි. ඒක ගත්තට පස්සේ හරි මෙතන මේ අපි කතා කරපු ඒ ඝනත්වය කියන එකේ සූත්‍රය දීලා තියෙනවා. හරි බලන්න මෙන්න මේ කියන දෘශ්‍ය ඝනත්වය සෙවීම සඳහා අවශ්‍ය වන උපකරණ ටික එහෙම නැත්නම් ද්‍රව්‍ය ටික හොඳට අහගන්න. එක් කෙළවරක ධාරය මුවහත් සෙන්ටිමීටර් 10 උස සිලින්ඩර් ආකාර ගැල්වනයිස් බටයක්. මොකක්ද ඕනි? මොකක්ද ඕනි? එක් කෙළවරක ධාරය මුහුණත් සෙන්ටිමීටර් 10ක් උස මෙන්න මේ වගේ යකඩ බටයක් ඕනි. පැහැදිලිද? මෙන්න මේ වගේ උස යකඩ බටයක් ඕනි. සෙන්ටිමීටර් 10ක් උඩ. එතකොට එක් පැත්තක් මුවහත් එක් කෙළවරක් මුවහත් කියලා කියන්නේ මෙන්න මේ උඩ කෙළවර හෝ මෙන්න මේ යට කෙළවර අපේ පිහිය මුවහත තියෙන්නේ. අන්න ඒ වගේ තියෙන්න ඕන. හරිද? පිහිය මුවහත තියෙන්නේ අන්න එහෙම තියෙන්න ඕන. පැහැදිලිද? පිහිය මුවහත තියෙන අන්න එහෙම තියෙන්න ඕන. මේ බෝඩ් එකේ තියෙන ඒවා පේනවද? බෝඩ් එකේ තියෙන වචන පේනව නේද? බෝඩ් එකේ තියෙන වචන පේන්නේ නැද්ද? බ්ලර් වෙලාද තියෙන්නේ? පැහැදිලි නැද්ද? පේන්නේ නැද්ද නැත්නම් මොකද තත්ත්වේ?
පේන්නේ නැහැ. හරි. චුට්ටක් ඉන්න විනාඩියක් ඉන්න. විනාඩියක් දෙන්න. දැන් තත්ත්වය කොහොමද? පේනව නේද? දැන් පේනවනේ? හරි. දැන් පේනවා. එතකොට අපිට ඕනි මෙන්න මේ වගේ ධාරය මුවහත් ධාරයක් තියෙන ගැල්වනයිස් බටයක්. එතකොට අර යට එක ධාරයක් මොකක් හරි උඩ හෝ යට වේවා මොන ධාරයක් හරි දෙකෙන් එකක් අර පීයේ මුවහත වගේ තියෙන්න ඕන. හරිද? හරි. ඊට පස්සේ ඕනි ලෑලි කෑල්ලක්. මෙන්න මේ වගේ ලී කෑල්ලක් ඕනි. ලෑලි කෑල්ලක් ඕනි. මේ වගේ ලෑලි කෑල්ලක් ඕනි. ඊට පස්සේ මිටියක් ඕනි. මිටියක් ඕනි. හරිද? ඊට පස්සේ තරාදියක් ඕනි. අපි කියනවා බැලන්ස් එකක්. තරාදියක් ඕනි. තරාදියක් ඕනි. ඊට පස්සේ උඳුනක් ඕනි. අවන් එකක්. අවන් එකක් ඕනි. හරිද? අවන් එකක් ඕනි. ඊට පස්සේ වාෂ්පීකරණ දීසයක් නිකන් චූටි දීසයක් තියෙනවා අන්න එකක් ඕනි. ඊට පස්සේ ඩෙසිකේටර් එකක් ඕනි. ඩෙසිකේටර් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ අපේ මේ සාමාන්‍ය මඩපිටාව තුළ ජල වාෂ්ප තියෙනවානේ. හරිද? ජල වාෂ්ප තියෙනවානේ. ඩෙසිකේටර් එකක් ගත්තට පස්සේ ඩෙසිකේටර් එක කියන එක නම් මෙන්න මේ වගේ එකක්. හරිද? ඩෙසිකේටර් කියන්නේ මෙන්න මේ වගේ නිකන් චූටි නිකන් බේසමක් වගේ උපකරණයක්. හරිද? මෙන්න මේම මූඩියක් තියෙනවා. ඔන්නෝම මූඩියක් තියෙනවා. ඔන්නෝම උපකරණයක්. හරිද? ඔන්නෝම තියෙන උපකරණයක්. මේකේ මේ අභ්‍යන්තරයේ තියෙනවා සිලිකා ජෙල් දාලා. මොනවාද? සිලිකා ජෙල් දාලා තියෙනවා. මේ සිලිකා ජෙල් වලින් කරන්නේ මේකේ අභ්‍යන්තරයේ තියෙන ජල වාෂ්ප ටික ඔක්කොම උරා ගන්නවා. ඔය ජම්බෝ පීනට් පැකට් වල කරන්නේ ඔය වැඩේ. අර චූටි පැකට් එකක් තියෙනව නේද? ඒකෙන් මොකක්ද කරන්නේ? අර පැකට් එක ඇතුලේ තියෙන ජල වාෂ්ප ටික ඔක්කොම උරාගෙන තියා ගන්නවා. මෙතනත් වෙන්නේ මේ වගේ වැඩක්. මෙන්න මේ උපකරණය අපිට මේ ප්‍රැක්ටිකල් එකේදී පොඩි තැනකදී අවශ්‍ය වෙනවා. හරි. එතකොට දෘශ්‍ය ගණිතයේ ප්‍රැක්ටිකල් එකේ අපිට අවශ්‍ය කරන මේ උපකරණ ටික තමයි මේ තියෙන්නේ. හරි. අපි යමු ප්‍රැක්ටිකල් එකට. හරි. ඔන්න තියෙන දෘශ්‍ය ගණිතයේ නිර්ණය කිරීම. බලන්න. ගැල්වනයිස් බට කැබැල්ලේ මුවහත් ධාරය දෘශ්‍ය ගණිතයේ සෙවිය යුතු පස් නියදිය ලබා ගන්නා ස්ථානයේ පස මතු පිට තබන්න. හරි. මොකක්ද කරන්නේ? අපි මුලින්ම කරන වැඩේ මේ රූපේ පේනවා ඇතිනේ. රූපේ කරලා තියෙන්නේ මොකක්ද? මේ ගැල්වනයිස් බටේ මෙතන තියෙනවා. හරිද? ගැල්වනයිස් බටේ මෙතන තියෙනවා. ගැල්වනයිස් බටේ මෙන්න මෙතන තියෙනවා. මේ පැහැදිලිද? මෙන්න මෙතන තියෙනවා ගැල්වනයිස් බටේ. මේ මුවහත ධාරය හොඳට තියෙන ධාරය මුවහත් වෙලා තියෙන පැත්ත අපි පොළව තුලට තියලා ඒ මත ලී කැබැල්ලක් තබා එය මිටියකින් කිහිප වරක් තට්ටු කිරීමෙන් ගැල්වනයිස් බටය පස තුල ගිල්වන්න. මොකද කරන්නේ? අපි මෙහෙම ලෑලි කෑල්ලක් කියලා ඒකට මිටියකින් ගහනවා. මිටියකින් ගහනවා. හරිද? මිටියකින් ගැව්වට පස්සේ මෙන්න මෙහෙම තියෙන පොළව මත තියෙන ගැල්වනයිස් බටය මොකද වෙන්නේ? මෙන්න මෙහෙම පොළව තුලට යනවා. පොළව තුලට යනවා. පැහැදිලිද? එතකොට අපි මේ ලෑලි කෑල්ලක් තියලා මේකට තට්ටු කරන්නේ මේ ගැල්වනයිස් බටේට මේ මිටියෙන් පහර දෙනකොට මේ ගැල්වනයිස් බටේ හැඩය වෙනස් වීම වළක්ව ගන්න. හැඩය වෙනස් වුණොත් අපි ගන්න පාඨාංක වරදිනවා. ඒකට හේතුව ඉස්සරහට පැහැදිලි වෙයි. හරිද? මේ ගැල්වනයිස් බටේ මේ තියෙන විදිහටම පොළව තුලට යන්න ඕන. අර තට්ටු කරනකොට මේ මිටියේ බලයෙන් හින්දා මේකේ හැඩය වෙනස් වුණොත් අපි ගන්න පාඨාංක වරදිනවා. ඒකින්ද තමයි ඒක වළක්ව ගන්න අපි මොකද්ද කරන්නේ? මෙන්න මේ විදිහට ලෑලි කෑල්ලක් කියලා තට්ටු කරනවා. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? පොළව තුල තමයි අපේ ගැල්වනයිස් බටේ තියෙන්නේ. හරි. ඉන්පසු මුවහත් පීයකින් අවට ඇති පස් ඉවත් කර ගැල්වනයිස් බටය සමග පස් නියදිය ප්‍රවේශමෙන් ඉවත් කර ගන්න. ඊට පසු උඩ යට දෙපැත්තේ පස් සමතලා වනසේ පිහියෙන් සූරන්. හරි. දැන් මොකද කරලා තියෙන්නේ? මෙන්න මෙයා මේ ගැල්වනයිස් බටේ ගිල්ලලා අර දෙපැත්තේ තියෙන පස් ටික චුට්ටක් අයින් කරගන්න ඕනේ අපි. අපිට පිහියක් තියෙනවානේ. අපි මොකක්ද කරන්නේ? මෙහෙම වැඩක් කරන්නේ. ඔන්න දැන් පස මෙහෙම තියෙනවා. මේකේ තුල දැන් ඔන්න ගැල්වනයිස් බටේ තියෙන්නේ. මෙන්න මේ දෙපැත්තේ තියෙන පස් ටික චුට්ටක් ඉවත් කරගන්න ඕනේ අපේ පිහිතුඩ පාවිච්චි කරලා. ඊට පස්සේ මොකද කරන්නේ? පිහිතුඩ මෙන්න මේ ඇතුළට දාලා. හරිද? පිහිතුඩ මෙන්න මේ ඇතුළට දාලා මෙතනින් චුට්ටක් මේක මෙහෙම උස්සනවා. උස්සනකොට මොකද වෙන්නේ? මේ ගැල්වනයිස් බටේ උඩට එනවා. පැහැදිලිද? ඒ ආවට පස්සේ ඊට පසු උඩ යට දෙපැත්තේ සමතලා වනසේ පීයෙන් සූර ගන්න. දැන් අපි මේක උඩට ගත්තට පස්සේ කොහොම ගැල්වනයිස් බටේ අපි උඩට ගත්තට පස්සේ මේ ගැල්වනයිස් බටේ මේ මුහුණත තියෙනවානේ. ධාරේ මේ මුහුණතට වැඩිය උඩින් පස් තියෙන්න පුළුවන් ඕනෝම. මේ යටිනොත් තියෙන්න පුළුවන්.
ඒ ටික මොකද කරන්නේ අපි සූරලා ඉවත් කරගන්න ඕනි. පැහැදිලිද? සූරලා ඉවත් කරගන්න ඕනි. ඒ වගේම මේ බාහිර පෘෂ්ඨයේ මොන හරි පස් ගැවිලා තියෙනවා නම් ඇලිලා තියෙනවා නම් ඒවත් අපි සම්පූර්ණයෙන් ඉවත් කරගන්නවා. මොකද අපිට මේ ප්‍රැක්ටිකල් එකේදී අවශ්‍ය වෙන්නේ මෙන්න මේ අභ්‍යන්තරව තියෙන පස් ටික විතරයි. අභ්‍යන්තරව තියෙන පස් ටික විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. හරිද? ඊට පස්සේ ඉන්පසු මෙම ප්‍රශ්නයේදී වාෂ්පීකරණ තැටියකට දමා සෙල්සියස් අංශක 5 උෂ්ණත්වය ඇති මුදුනක නියත බරක් ලැබෙන තුරු වියලා පසෙහි ස්කන්ධය සටහන් කරගන්න. මෙහි පසෙහි පරිමාව ලෙස ගැල්වනයිස් බටේ අභ්‍යන්තර පරිමාව ලබා ගන්න ඕන. කතන්දරයට එනවා. හරිද? ඔන්න කතන්දරයට එනවා. මොකක්ද කරන්නේ? දැන් අපි ශේෂ්ත්‍රයට ගිහලා දැන් අපි පස් සාම්පල් එක අරගෙන තියෙන්නේ. ශේෂ්ත්‍රයට ගිහලා පස් සාම්පල් එක අරගෙන තියෙන්නේ. හරි. ශේෂ්ත්‍රයට ගිහලා පස් සාම්පල් එක අරගෙන තියෙන්නේ. අරගත්ත පස් සාම්පල් එක අපි මොකද කරන්නේ දැන් ලැබ් එකක් තුලට ගේනවා. විද්‍යාගාරයක් තුලට ගේනවා. අපි එතනදී දැන් පස් සාම්පල් එක ශේෂ්ත්‍රයේදී කරන්නේ පස් සාම්පල් එක ලබා ගන්න එක විතරයි. අවන්නේ මුස්සකට යන්නේ නැහැ අපි ශේෂ්ත්‍රයට. හරිද? අවන් එක වාෂ්පීකරණ තැටිය ඒව උස්සගෙන අපි ශේෂ්ත්‍රයට යන්නේ නැහැ. අපි ශේෂ්ත්‍රයට ගිහලා මොකද කරන්නේ? සාම්පල් එක අරගෙන ඊළඟට අපි ලැබ් එකට එනවා. ඔන්න දැන් ලැබ් එකට ඇවිල්ලා තියෙන්නේ. අපි ලැබ් එකට ඇවිල්ලා තියෙන්නේ. හරි. දැන් මේක මොකද කරන්නේ? ආවට පස්සේ වාෂ්පීකරණ තැටියක දමා සෙල්සියස් අංශක 105 උෂ්ණත්වයක නියත බරක් ලැබෙන තුරු වියලි පස්සල තබා වියලි පස්සල අන්න මතකද අපේ දෘශ්‍ය ඝනත්වයේ සූත්‍රය අපි කිව්වා මොකද්ද උඩ පදේ තියෙන හොඳට බලන්න නෝට් එකේ ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය එහෙම නැත්නම් අපි කිව්වා මොකද්ද පසේ වියලි ස්කන්ධය හරිද දැන් 105 උෂ්ණත්වයකට රත් කරනකොට හරිද 105 උෂ්ණත්වයකට අපේ දැන් ඔන්න පස් සාම්පල් එක කොහම වාෂ්පීකරණ දීසියට දාලා ඔහම තියෙනවා අපේ පස් සාම්පල් එක ඔන්නම තියෙනවා හරිද මේ පස් සාම්පල් එක අපි මොකක්ද කරන්නේ 105 උෂ්ණත්වයට රත් කරනවා 105 උෂ්ණත්වයට රත් කරනකොට මොකද වෙන්නේ මේ පස්වල තියෙන ජලාංශු ටික වාෂ්ප වෙලා ඉවත් වෙනවා පැහැදිලිද ජලාංශු ටික වාෂ්ප වෙලා ඉවත් වෙනවා වාෂ්ප වෙලා ඉවත් වුණාට පස්සේ අපිට එන්නේ මොන ස්කන්ධයක්ද වියලි පසෙහි ස්කන්ධය වියලි පසෙහි ස්කන්ධය ඒ කියන්නේ මොකක්ද පස්වල ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය එනවා ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය පැහැදිලිද මෙතනට වෙනකන් පැහැදිලිද තේරුණාද මෙතනට වෙනකන් රියැක්ටර් එකක් දාන්න ටක් ගාලා රියැක්ටර් එකක් දාන්න පැහැදිලි නම් හරි එක්කෙනෙක් හරි අනිත් කට්ටියක් දාන්න වань රියැක්ටර් එක නිදිද කට්ටියම නිදිද තේරුම් නැද්ද නැත්තම් මොකද ප්‍රශ්නේ හරි මෙතනට වෙනකම් පැහැදිලි ඔන්න දැන් අපි හදන්නේ පාඨාංක ලබා ගන්න බලන්න වාෂ්පීකරණ දීසියේ ස්කන්ධය මුලින්ම ගන්නවා වාෂ්පීකරණ දීසියේ ස්කන්ධය අර අපි මෙන්න මේව ගත්තේ වාෂ්පීකරණ දීසියක් ඕකට දාලානේ පස්ටික් 105 උෂ්ණත්වයට රත් කරේ සහ ඊට පස්සේ ගන්නවා මේක රත් කරාට පස්සේ 105 උෂ්ණත්වයට රත් කරාට පස්සේ ස්කන්ධය හරි 105 උෂ්ණත්වයට රත් කරාට පස්සේ අපිට මොනවද දෙන්නේ වියලි ස්කන්ධය පස්සේ වියලි ස්කන්ධය එතකොට පස්සේ වියලි ස්කන්ධයයි මේ වාෂ්පීකරණ දීසී ස්කන්ධයයි දෙකම ස්කන්ධය එකට එනවා ඊට පස්සේ පසෙහි පරිමාව හොඳට මතක තියාගන්න අපි පසෙහි පරිමාව විදිහට ගන්නෙ මොකක්ද පසෙහි පරිමාව විදිහට පසෙහි පරිමාව ලෙස ගැල්වනයිස් බටේ අභ්‍යන්තර පරිමාව ලබා ගන්න. හරි සිලින්ඩර් එක අභ්‍යන්තර පරිමාව ගන්න කොහොමද අපි? සිලින්ඩර් එක අභ්‍යන්තර පරිමාව කොහොමද ගන්නෙ? R දීලා තියෙනවා නම් උස දීලා තියෙනවා නම් කියන්නේ අරය සහ උස දීලා තියෙනවා නම් අපිට මේක ලියන්න පුළුවන් මොකද්ද? 5r වර්ග h. ඒ කියන්නේ මේක අපි ගත්තොත් වෘත්තයක්නේ නේද? වෘත්තයක වර්ගඵලය මොකද්ද? 5r මේ හරස්කඩ වර්ගඵලය අපි මොකද්ද කරන්නේ මේ උසෙන් ගුණ කරනවා. එතකොට 5r වර්ග h වලින් අපිට ගන්න පුළුවන් ගැල්වනයිස් බටේ පරිමාව. එතකොට ගැල්වනයිස් බටේ පරිමාවට සමාන පරිමාවක් තමයි අපි පස් අරගෙන තියෙන්නේ. එහෙනම් පස් වල පරිමාවත් හරි.
ඔන්න දැන් ගණනය කිරීමට එනවා. මොකද්ද දැන් ගණනය කිරීමේ සූත්‍රය හොඳට අහගන්න. ගණනය කිරීමේ සූත්‍රයේ අපි මේකම තමයි ලියාගත්තේ කලින්. හරි? කලින් ලියාගත්තේ ඕකම තමයි. දෘශ්‍ය ඝනත්වය සමානයි වියලි පසේ ස්කන්ධය. නැත්නම් පසේ වියලි ස්කන්ධය. මේකටම තමයි අපි මොකද්ද කියන්නේ? පසේ ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඕකටම තමයි කියන්නේ. ස්කන්ධය. හරි. දැන් අපිට ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය හොයාගන්න පුළුවන් කොහොමද? මෙන්න මේ කියන වාෂ්පීකරණ දීසිය ස්කන්ධය තියෙනවා. ඒ වගේම වාෂ්පීකරණ දීසිය ස්කන්ධය එකතු කිරීමේ වියලි පස්සල ස්කන්ධය තියෙනවා. එහෙනම් W2 ගෙන් W2 මෙන්න මේක W2 ගෙන් අපි W1 අඩු කරුවාට පස්සේ මොකද වෙන්නේ? මේ වාෂ්පීකරණ දීසියට වාෂ්පීකරණ දීසිය ස්කන්ධය කැපිලා යනවා. අවසානයේ වියලි පස්සල ස්කන්ධය අපිට ඉතුරු වෙනවා. එහෙනම් හරි නේද? අපි වියලි පස්සල ස්කන්ධය දැන් හොයාගත්තා නේද? පැහැදිලිද? ඊට පස්සේ මොකද්ද? පස්සේ මුළු පරිමාව කියන්නේ අපි හොයාගත්තා πr වර්ග h. මොකද සිලින්ඩරයේ අභ්‍යන්තර පරිමාවට ජල අපේ පස් පරිමාව සමාන වෙනවා. එහෙනම් මෙන්න මේ සූත්‍රය පාවිච්චි කරලා අපිට පුළුවන් මොකක්ද? දෘශ්‍ය ඝනත්වය ගණනය කරගන්න. පැහැදිලිද උතන්ට වෙනකන්? පැහැදිලිද? පැහැදිලිද කතන්දරේ? පැහැදිලිද? දැන් අපිට තියෙන්නේ චූටි ගාණක් හදන්න. චූටි ගාණක් හදන්න. පැහැදිලිද? උතන්ට වෙනකන් පැහැදිලිද? පැහැදිලිනේ? හරි. එහෙනම් ඔය ටියුට් එකේ අන්තිම පිටුවට යන්නකෝ. ටියුට් එකේ 13 වෙනි පිටුවට යන්න රූල් ටිකක් දීලා ඇති. රූල් ටිකක් දීලා ඇති. අන්න එතන ලියාගන්න. අන්න එතන ලියාගන්න මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. එතන ලියාගන්න මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. හරිද? එතන ලියාගන්න මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. හරි. ලියාගන්න. ලියාගන්න. එතන ලියාගන්න මෙන්න මේ ටික. හරි. දෘශ්‍ය ඝනත්වය සෙවීමේ පරීක්ෂණයකදී මේ ප්‍රශ්න ලියා ගන්න. දෘශ්‍ය ඝනත්වය සෙවීමේ පරීක්ෂණයකදී දෘශ්‍ය ඝනත්වය සෙවීමේ පරීක්ෂණයකදී දෘශ්‍ය ඝනත්වය සෙවීමේ පරීක්ෂණයකදී ලබාගත් පාඨාංක පහත දක්වා ඇත. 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 හරි. පළවෙනිට දීලා තියෙනවා පළවෙනි தත්ත්වය තමයි ලියා ගන්න. ගැල්වනයිස් බටේ විස්කම්භය. ගැල්වනයිස් බටයේ විස්කම්භය සමානයි විස්කම්භය සමානයි සෙන්ටිමීටර් 6යි. සෙන්ටිමීටර් 6යි. ගැල්වනයිස් බටේ උස සෙන්ටිමීටර් 10යි. සෙන්ටිමීටර් 10යි. ඊට පස්සේ ලියාගෙන තුන්වෙනි එක ගැල්වනයිස් බටය තුලට ලබාගත් පස්නියදියේ වියලි ස්කන්ධය සමානයි 424.28යි. ඔන්න දත්ත ටික. හරිද? ඔන්න දත්ත ටික. දැන් ටග් ගාලා දෘශ්‍ය ඝනත්වය හොයලා chat එකට දාන්න බලන්න. දෘශ්‍ය ඝනත්වය හොයලා ටග් ගාලා chat එකට දාන්න. ඉක්මනට. දෘශ්‍ය ඝනත්වය හොයලා ටග් ගාලා chat එකට දාන්න බලන්න.
විනාඩි දැන් 8යි විනාඩි 5ක් දෙන්නම් ටක් ගාලා හදන්න. විනාඩි 5ක් දෙන්නම් ටක් ගාලා හදන්න. ටක් ගාලා chat එකට දාලා තියන්න. chat එකට දාලා තියන්න. විනාඩි 5ක් දෙන්නම්. මම හදන්න බලන්න. මම හරි. කීයද උත්තරේ දාලා දෙනවා එක්කෙනෙක් 1.49යි කියලා. හරි. 1.49 කියලා දාලා දෙනවා. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. හරි. අපේ සූත්‍රය තියෙනවනේ මෙහෙම. අපේ සූත්‍රය තියෙනවා. හරිද? අපේ සූත්‍රය තියෙනවනේ. හරි. දැන් තියෙන්නේ අපිට ආදේශ කරගෙන යන්න. වැඩේ තියෙන අපිට ආදේශ කරගෙන යන්න. හරි. අපි බලමු කොහොමද මේක ආදේශ කරන්න කියලා. හරිද? හරි. දෘශ්‍ය ඝනත්වය සමානයි ඝනද්‍රව්‍යයන්ගේ ස්කන්ධය නැත්නම් පසේ වියලි ස්කන්ධය බෙදීම පසේ මුළු පරිමාව. හරි. අපිට දීලා තියෙන දත්ත ටික බලමු. අපිට දීලා තියෙන දත්ත ටික. අපිට දීලා තියෙන දත්ත ටික බලමු මොනවද අපිට දීලා තියෙන්නේ කියලා.
දත්ත ටික දීලා තියෙනවා. දත්ත ටික දීලා තියෙනවා. ගැල්වනයිස් බටේ විස්කම්භය දීලා තියෙනවා. ගැල්වනයිස් බටේ උස දීලා තියෙනවා. එහෙනම් මෙන්න මේ දත්ත දෙක පාවිච්චි කරලා මෙන්න මේ කියන දත්ත දෙක පාවිච්චි කරලා අපිට පුළුවන් ගැල්වනයිස් බටේ පරිමාව හොයාගන්න. ගැල්වනයිස් බටේ පරිමාව හොයාගන්න පුළුවන්. එතකොට ගැල්වනයිස් බටේ පරිමාවට සමාන වෙන්නේ මොකද්ද? පසේ මුළු පරිමාව. හරි. එහෙනම් ගැල්වනයිස් බටේ පරිමාව හොයාගමු අපි මොකද්ද? pi r වර්ග h. එතකොට pi කියන්නේ 7/22 ගුණ කිරීම r කියන්නේ කීයද? විස්කම්භය තමයි අතන දීලා තිබ්බේ. බලන්න. විස්කම්භය තමයි දීලා තියෙන්නේ 6යි කියලා. විස්කම්භය 6යි නම් අරය කීයක් වෙනවද? අරය 3ක් වෙනවා. 3. 3 ගුණ කිරීම 3. මොකද වර්ග හින්දා ඊට පස්සේ අපිට උස දීලා තියෙනවා 10යි කියලා. එහෙනම් මේක සුළු කරාට පස්සේ අපිට කීයක් එනවද? ඒක සුළු කරාට පස්සේ අපිට කීයක් එනවද? බලමු කීයක් එනවද කියලා. කියන්න බලන්න මේ උසුළු කරාට පස්සේ කීයක්? හරි උත්තරයක් දාලා දෙනවා 288.8.7යි 8.5යි 7යි කියලා. කීයද? 288 දශම sorry 284.8.5යි 7යි කියලා. හරි. එහෙනම් අපි දැන් පස්සේ මුළු පරිමාව දන්නවා කීයද? 2යි 288යි 288යි නේ sorry 284.8.5යි 7යි කියලා. හරි. මේක මොනවාද? මේ මොනාගෙන් දෙන්නේ මේ? මේව මොකද්ද? ඝන සෙන්ටිමීටර වලින් එන්නේ. ඝන සෙන්ටිමීටර වලින් එන්නේ. හරි. දැන් අපිට හොයාගන්න ඕනේ ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය කීයක්ද කියලා. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය බලමු චුට්ටක්. මේක ආයි සුළු කරලා. හරි. ගුණ කිරීම 3 ගුණ කිරීම 3 ගුණ කිරීම 10 282යි නේද? 282යි හරි 282යි 282ක් එන්න ඕනේ මෙතන 282.8.5යි 7 එන්නේ. හරි ඒක හරිනේ. දැන් මොකද්ද බලන්න ඕනේ අපි ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය. ඝන ද්‍රව්‍යයන්ගේ ස්කන්ධය හොයන්න මොකද තියෙන්නේ බලන්න අපිට දීලා තියෙන தත්ත්වය. ගැල්වනයිස් බටය තුලට ලබාගත් ප්‍රශ්නයේදී වියල් ස්කන්ධ අපිට කෙලින්ම දීලා තියෙනවා. අපිට කෙලින්ම දීලා තියෙනවා කීයද? 424.28යි කියලා. කීයක්ද? 424.28 ග්‍රෑම් කියලා. එහෙනම් මෙන්න මේක බෙදුවට පස්සේ අපිට එනවා උත්තරේ අවසාන උත්තරේ කීයක් විදිහට දෙන්නේ? කීයක 1.49ක් විදිහට උත්තරේ අපි තියන්න ඕනේ ඝන සෙන්ටිමීටර වලින් ඝන සෙන්ටිමීටර ග්‍රෑම් වලින්. හරිද? ඔන්නක තමයි උත්තරේ. පැහැදිලිද? ඔක තමයි උත්තරේ. හරිද? ඒක තේරුණාද? ඒක තේරුණාද? හරි. ඒක හරි. එතකොට දෘශ්‍ය ඝනත්වයට අදාළව ගණනය කිරීමක් කරන්නේ ඔන්න ඔය විදිහට. දෘශ්‍ය ඝනත්වයට අදාළව ගණනය කිරීම කරන්නේ ඔන්න ඔය විදිහට.